මම නිවර්තනා මනරත්න. මගේ channel එකට අලුත් කෙනෙක්ට මේ මගේ channel එක keeping up with Nishu. හරි. ඉතින් උඟ දවසකට පස්සේ මේ වගේ full video එකකට ආවේ මම. ටිකක් busy වෙලා හිටියා. ඉතින් මට full video එකක් ඔයාලට ගේන්න බැරි වුණා. අද හිතුවා මම ඔයාලට full video එකක් ගේන්න. හරි. අද මම යන්නේ ඔයාලා thumbnail එකෙත් දකින්න ඇති මොකද අද වීඩියෝ එකේ මම කරන්න යන්නේ කියලා. අද යන්නේ Valentine Day එකට මම කරන මේකප් වීඩියෝ එක. ඉතින් අපි බලමු කොහොමද කරන්න කියලා. ඒ වගේම like කරන්න අමතක කරන්න එපා. ඒ වගේමයි comment කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මගේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. හරි එහෙනම් එන අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලා මම මගේ මූණ මොයිස්චරයිස් කරගන්න. මොයිස්චරයිස් එකෙන් මගේ මූණට හොඳ බේස් එකක් වැටෙනවා. ඊළඟට මම යන්නේ මගේ මූණේ තියෙන මාක්ස් වගේ දේවල් කවර් කරගන්න. මේකට මම ඔරෙන්ජ් කලර් කරෙක්ටර් එක තමයි පාවිච්චි කරන්නේ. ඊළඟට මම මගේ ෆවුන්ඩේෂන් එකට MAC එකේ Maybelline එකේ ෆවුන්ඩේෂන් දෙක මික්ස් කරලා මගේ කලර් එක හදා ගන්නවා. ඊළඟට මම කන්සීලර් යූස් කරනවා මගේ අnder අයිස් වලට. කන්ටුර් එකට මම Maybelline එකේ Superstay ඩාර්ක් ෂේඩ් එකක් තමයි පාවිච්චි කරන්නේ. ලිප්ස්ටික් එකේ මේ විදිහට කන්ටුර් කරගන්නවා. තමගේ මූණට අනුව කන්ටුර් කරන ෂේප්ස් වෙනස් වෙනවා. ඉතින් මම මගේ විදිහට කන්ටුර් කරගන්නවා. ඊපස්සේ මම ෆවුන්ඩේෂන්, කන්සීලර්, කන්ටුර් ඔක්කොම සෙට් කරගන්න නිසා මම පවුඩර් කරගන්නවා. මේ වීඩියෝ එකේ මම ස්ටෙප් බයි ස්ටෙප් ෆවුන්ඩේෂන් එක, කන්ටුර්, කන්සීලර් කරන එක විතරයි මම ඔයාලට මේ දෙන්නේ. පවුඩර් එකෙන් පස්සේ මම යන්නේ මගේ බ්ලෂර් කරගන්න. ඒකට මම ස්නොබ් මේකප් ලගේ බ්ලෂර් එකක්, බ්ලෂර් කලර් එකක් මම යූස් කරනවා. බ්ලෂර් එකෙන් පස්සේ මම යන්නේ මගේ මූණ හයිලයිට් කරගන්න. ඒකට wow brand එකේ highlighter palette එක තමයි යූස් කරන්නේ. මම shades 3ක් තමයි පාවිච්චි කරන්නේ මගේ highlight එකට. चल उनसे मिल उठते हैं कदम रुक जा